සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගේ Saturday Stars Kandayam Gee. හොඳයි ප්‍රිය ශ්‍රාවකයනි, අද සෙනසුරාදා දවස කණ්ඩායම් ගේ අරගෙන අදත් අපි ආව වෙළඳ සේවයෙන් සහ රේඩියෝ ශ්‍රී ලංකා නාලිකා ඒකාබද්ධව. එන්න දැන් රේඩියෝ එක ළඟට. ඔබට සුවදායක දවසක් වේවා, සුරක්ෂිත දවසක් වේවා. හොඳ රසවින්දනයෙන් පිරුණු දවසක් වේවා. දැන් මේ දවස මේ පැය වෙන් වෙන්නේම ඔබේ රසවින්දනය වෙනුවෙන්, කණ්ඩායම් ගී රසවින්දනය වෙනුවෙන්. සමහර වෙලාවට කණ්ඩායම් ගී තාරකාවන් පායනවා. තව වෙලාවකට කණ්ඩායම් ගී පිළිබඳ ශාස්ත්‍රීය කියවීමක් අපි ඔබ වෙත ගෙනෙනවා. අද ඊටාම හොඳ කියවීමක් සඳහා ඒ වගේම ඔබ මෙතෙක් නොඇසූ දුර්ලභ ගණේ සුදුර්ලභ ගී එකතුවකුත් රසවිඳින්න බලාගෙන එන්න මේ ආරම්භන්නේ Saturday Star කණ්ඩායම් ගී වැඩසටහනයි. Good morning, listeners, and good morning, Salvita. And we have a great, important Saturday morning today in terms of Saturday Star program, because we have started the initial first program last week. Emaneda Salvita. Api patan gatte kohomada gisati. අපි පටන් ගත්තේ සිංහල පොප් වලින්. මේකේ ආචාර්ය විජය කොරියා සමග තාම හොඳ ශාස්ත්‍රීය කියවීමක් කළා. මොනවද මේ සිංහල පොප් කියන්නේ? මේක විකාශය කොහොමද? මේක ආරම්භ වුණේ කොහොමද? එතුමාව හැඳින්වුවෙත් මේ ජෙරල් වික්‍රමසූරිය මහත්මයා මේ සිංහල පොප් සංගීතයේ පියා විදිහට. ඒ හැඳින්වීමෙන් තමයි අපි වැඩේ පටන් ගත්තේ. සිංහල පොප් වල පියා සමග ආරම්භ කළ ගිය සතියේ වැඩසටහනේ දිගුවක් හැටියට දෙවන වැඩසටහන මේ යන්නේ. So we are here to bring the second edition of popular music, pop music, the Sinhala pop music in Sri Lanka, the second edition, featuring today with a great important personality in a short while. We are announcing all about him. And as my good friend Salpita mentioned, we are always featuring songs of the harmonic groups of 50s and 60s and their evolution in Sri Lanka. And meantime, there are days we invite the very important personalities who are there to just give the in-depth analysis of the particular genre, pop music in Sri Lanka. So, our topic today is Sinhala pop in Sri Lanka. හොඳයි වික්ටර්, මගේ මිත්‍රයා. එතන අපි හොඳ මේ පර්සනැලිටි එකට ආරාධනා කළේ හොඳ ශාස්ත්‍රීය පෞරුෂයක් මේක. කියන අපේ රටේ තාරුණ්‍යේ තාම වටිනා ශාස්ත්‍රීය පෞරුෂයක් තමයි අපි අද මේ වැඩසටහනට ගෙන්න ගත්තේ. ඌ භාෂා විශාරදවරයෙක්, භාෂා පිළිබඳ තාම හොඳ දැනුමක් තියෙන හොඳ තරුණ ශාස්ත්‍රවන්තයෙක්. ඒ භාෂා විශාරදත්වයේ වගේම උඩ තියෙන හොඳ සංගීත විඥානයක්. ඒ කියවීමක්. ඒ සංගීත කලාව පිළිබඳ හොඳ අත්දැකීමක් තියෙනවා. හොඳ ලිපි එම මේ නිතර මූණ පොතේ සහ පුවත්පත්වල පළ කරන හොඳ ලේඛකයෙක්, හොඳ රසවතෙක්, වැඩි හඳුන්වන්නටත් කැමතිත් නැහැ. අපි මේ හඳුනා ගනිමු කොළඹ විශ්වවිද්‍යාලයේ භාෂා ඉගැන්වීමේ අධ්‍යනාංශයේ කතිකාචාර්ය, ඒ වගේම හෙළහවුලේ ලේකම් අපේ ගනුෂ්ක රන්දුල තරුණ ශාස්ත්‍රවන්තයාටයි අපි ගෞරවයෙන් ආරාධනා කළේ. අද අපේ Saturday Star වැඩසටහනට බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. ආයුබෝවන් ගනුෂ්ක රන්දුල මහත්මයා. ආයුබෝවන් සල්පිටි සහ ආයුබෝවන් වික්ටර් රාජ්. Good morning to you, Ganushka. In fact, as my good friend Salpita mentioned, the personality featuring today is none other than the lecturer of the Department of English Language Teaching in the University of Colombo, Ganushka Randula, who is really a very versatile personality in terms of analyzing facts on music in Sri Lanka, and he is well versed in Sinhala and English as well. So he is serving as the secretary of the Hela Haula as well. So we have a tremendous important potential today in this program to just dig out certain important facts, what he has done and what he is having in his mind, and we are here to divulge this program. හොඳයි, දැන් මම මේ වැඩසටහන ආරම්භයේදීම වික්ටර් එක දෙයක් මතක් කරගෙන ගිය සුමානේ මම ඇහුවා විජය කුරියා මහත්මයා මෙච්චර හොඳට සිංහල කතා කරන්නේ කොහොමද කියලා.
ගත්කටම කිව්වේ මම අරිසෙන්නහ බුදු මහත්තයාගේ ගෝලයෙක් කියලා කිව්වේ. ඒක අරිසෙන්නහ බුදු සූරීන් ඒ වෙනකොට හෙළහවුල ආරම්භ කරපු රටේ මේ ආරම්භක සමාජිකෙක් මේ අරිසෙන්නහ බුදු සූරීන් කුමාරතුංග පරපුරෙන් එහෙම ඇවිල්ලා එක සම්දිස්ථානයක් තමයි මේ අරිසෙන්නහ බුදු සූරීන්ගේ ඒ පැමිණීමත් හෙළහවුලට. ඒතකොට ඒ හෙළහවුලේම වත්මන් සකසුරු ඔබේ වචනෙන් කියවනම් secretary ලේකම්තුමා තමයි අපි මේ මැදිරියේ ඉන්නේ. දැන් සල්පිට මම දැන් ඔය සකසුරු කියන වචනේ අපි ලේකම්තුමාට කියන වචනේ secretary කියන එකෙන් බිහිවෙච්ච මේ පිළිබඳව මම ඉගෙන ගත්තත් මේ හෙළහවුලෙන් කියන එකත් අභිමාණයෙන් කියන්න ඕනේ. බොහොම ස්තුතියි. ඉතින් මේ ගනුෂ්ක රන්දුල මේ තරුණ ශාස්ත්‍රවන්තයනි කොහොමද දැන් මේ ගෙවෙන කාලෙත් එක්ක අපි කැමති මූලික ඔබේ පසුබිම් පිළිබඳව කතා කරන මේ හෙළහවුල ඉංග්‍රීසි භාෂා අධ්‍යයන අංශය ඊට පස්සේ භාෂා දැනීම සංගීතය මේ ඔක්කොම එක තැනක ඉඳලා මේ ඔබ දකින්නේ ඔය ඔක්කොම එක තැනක ඉඳලා දකින්න කියන්නේ ඒ ඔක්කොම කැමති දේවල්. ඒ නිසා ඔය ඔක්කොම ගැනම උනන්දුයි. ඒ ඔක්කොම ගැන ඉතින් ඔය ඔක්කොම වෙනුවෙන් හිතෙන දේවල් හිතෙන කියන්නේ නිකන් හිතලු නෙමෙයි. හොයලා බලලා හොයාගෙන බලාගෙන යනකොට හිතෙන දේවල් බෙදා හදා ගන්න ඉතින් හරි කැමති. මෙහෙම අවස්ථාවක් ඒ සඳහා ලැබුණ එක වටිනවා. මොකද හොයාගත් අලුත් දේවල් ටිකක් තියෙනවා කියන්නේ. Let me ask this question because that is a very important point that you mentioned, that your inclination, interest, commitment really paved the way to just achieve this status in this particular genre and field. And why you chose this particular genre rather than concentrating on the classical type of music and others? Well, there are few reasons behind this. One reason is the pop genre, or what you call Sinhalese pop, is fairly a simple version or simple genre of music. Simple in the sense they don't use complicated stuff in their music. Even if you consider lyrics, it's obvious that they use very simple lyrics that anybody could understand, even a child could understand. Plus, their melodies, they are very melodious. They're very melodious, like anybody can sing them without effort. You don't really need to learn music and come to sing a song maybe from Clarence Vijayawardena or from C.T. Fernando or from somebody like even from Gypsies. You don't really need to be expert in music to sing them. So when I was a kid, I used to listen to them, and even now I do. So like, and on the other hand, there are researchers who have devoted their entire life to research about the classical varieties of music. There are people who are inclined towards, what we call these Indian tradition of music and folk music. But I realized, only a handful of people have researched into what we call this Sri Lankan pop. I can name like a few people like Tissa Besekar, Sunil Mehindukula, Professor Sunil Ariyaratna. So other than them, no other name comes to my mind because nothing much has been researched into this area. So it's an untrodden path. So we need to trod. As a matter of fact, but it is the genre that people are enjoying pretty much, not only in Sinhala listeners, but even in English listeners, even Tamils to a certain extent. They love this pop music in Sri Lanka. Salpit. හොඳයි ගණේශ සඳහන් කළ ආකාරයට සුනිලාරත්න මහත්මයා තමන්ගේ නිබන්ධනය වෙනුවෙන් මේ ශ්‍රී ලංකාවේ කණ්ඩායම් සංගීතය පිළිබඳ හොඳ පරීක්ෂණාත්මක කෘතියකුත් මේ එළි දක්වනවා. මේක අපිට ඇත්තටම මේ ටෙක්ස්ට් බුක් එකක් විදිහට තියාගන්න පුළුවන් කණ්ඩායම් සංගීතය පිළිබඳ කරන ඕනෑම වැඩසටහනකදී. දැන් මම මේ කෙලිම අපේ කතාවට එනවා ගණේශ කරන්දුල මහත්මයා. මොකද මේ පොප් කියන වචනේ අපේ අර්ථකථනය කරගන්නේ මේකේ තියෙන පැහැදිලි කිරීම මොකද්ද ඔබේ අදහස් දැක්වීමෙන්? ඔව් පොප් කියන වචනය ගත්තොත් පොප් කියන්නේ පොපියුලර් කියන වචනේ කෙටි කර ගැනීමක්. In English we call them clippings. Longer words can be clipped into shorter forms. Now photograph is clipped into photo, right? So there are such clippings. එතකොට මේ pop කියන්නේ popular කියන වචනේ කොට කරගත්ත විදියක් කෙටි යෙදුමක්. එතකොට pop music කියන්නේ ජනප්‍රිය සංගීතය කියලා හරි පුළුල් අර්ථයෙන් අපිට කියන්න පුළුවන්. හැබැයි ලංකාවේදී අපි pop ගීතය කියලා හඳුන්වන්නේ සියලු ජනප්‍රිය ගී නෙමෙයි. දැන් එහෙම ගත්තොත් අපිට අමරදේව මහත්මයාගේ ගීවල ඉඳලා සුනිල් සාන්තයන්ගේ ඊට පෙර හිටි ශිල්පීන්ගේ ගීත පවා ආනන්ද සමරකෝන්ගේවත් අපිට එහෙම කෙනෙක්ට කියන්න පුළුවන් මේවා ජනප්‍රියයිනි කියලා. ඇත්ත. ඒවා ජනප්‍රිය ගීත තමයි. ඒ වුණාට අපි පොප් ගී එහෙම නැත්නම් අපේ ලංකාවේ පොප් ගීතය කියලා කියන්නේ විශේෂ සංගීත ප්‍රවර්ගයක්, ජෝනර් එකක්. ඒතර මේක සංගීත ප්‍රවර්ගයක් වෙන්නේ මේ සංගීත ශිල්පීන් පාවිච්චි කරපු වාද්‍ය භාණ්ඩ, ඒ වගේම වුන්ට ආభాසය ලැබුණු බටහිර සංගීත කණ්ඩායම්, මේ වගේ කරුණු සාධක ගණනාවක් අනුව තමයි අපිට ලංකාවේ පොප් ගීතය කියන එක හඳුනා ගන්න ලැබෙන්නේ. ඒතකොට ප්‍රධාන වශයෙන්ම සරල පදමාලා
යොදා යොදාගෙන සරල තනු සහ විශේෂයෙන්ම බටහිර සංගීත භාණ්ඩ පාවිච්චි කරමින් ගීත ගායනා කරපු ශිල්පීන් තමයි අපිට ලංකාවේ පොප් ගීත ගායනා කර ශිල්පීන් හැටියට සහ සංගීතඥයන් හැටියට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. ඒ උදවියගේ විශේෂතා කිහිපයක් සුනිල් රත්න මහත්තයාත් පෙන්වලා දීලා තිනවා. එකක් තමයි මේ උදවිය හොඳ ද්විභාෂකයන්. They were bilinguals. They knew both Sinhala and English very well. And some had a Christian background. Maybe like that's where they got the inspiration. ඒක සමහර විට ඒ උදවියට පල්ලියේ ආభాසය ලැබුණා වෙන කියන්නේ පැහැදිලිව ලැබිලා තියෙනවා. බොහෝ සංගීතඥයන් පොප් සංගීතය බිහි කළ අය ඒ පැත්තෙන් ආපු උදවිය. එතකොට මේ සියලු සමාජ සාධකත් සංගීත විෂයක සාධකත් ඔක්කොම පොදුවේ අරගෙන තමයි අපිට ලංකාවේ පොප් ගීය කියන එක හඳුනා ගන්න ලැබෙන්නේ. හොඳයි අර පල්ලිය ආభాසය ඊට පස්සේ පොප් සංගීතයේ බෙහෙවීමේ පසුබිම පිළිබඳ කතා කරනකොට මේ හැම තැනකදීම අපිට සුනිල් සාන්ත සිටි ප්‍රනාන්දු මේ වගේ ශිල්පීන් අපිට ගුරු තනතුරේ තියාගන්න වෙනවා මේ අපේ මාතෘකාව මේ ටීම් එක ඇතුලේ ගනුෂ්ක මම කැමති අපි මේ පිළිබඳ මුල් පරිච්ඡේදයේ විජයකුරා මහත්මයාත් එක්ක යම් පැහැදිලි කර ගැනීමක් කළා මේ පසුබිම පිළිබඳව සිංහල පොප් වලට එනකොට මේ සංගීත පසුබිම පිළිබඳ කෙටි හැඳින්වීමක් කරලා අපේ ඊළඟ ගලා යාමට යන්න පුළුවන්. ඔව් දැන් ඔබ සඳහන් කළ සුනිල් සාන්ත සිටි ප්‍රනාන්දු වගේ ශිල්පීන් තමයි අපිට සිංහල පොප් ගීයේ මුල්ම ආරම්භකයන් හැටියට හඳුන්වන්න පුළුවන්. සුනිල් සාන්තයන් ඇත්තටම පොප් ගීයක් පිහි කරන්න එහෙම අරමුණක් ඇතුව වැඩ කළ කෙනෙකු නෙමෙයි. ඔවුන්ගේ අරමුණ උනේ සිංහල සංගීතයක් හෙළමියසියක් කියලා එකක් හදන්න. උන්ට මේ ඒකට උත්තේජන ලැබුණේ කුමාරතුංග මුනිදාසයන්ගෙන්. කුමාරතුංග මුනිදාසයන් හෙළමියසි කියලා පොතක් ලියුවා. ඒකේ පරමාර්ථුනේ අපේ දේශීය සංගීතයක් හදාගන්න. හැබැයි මේ සුනිල් සාන්තයන් දේශීය සංගීතයක් හදාගන්න ගත්ත වෑයමේදී ඔහු විතන් වෙනවා. එතකොට තිබුණු ඉන්දියානු සංගීත සම්ප්‍රදායෙන් ඒ වගේම අපේ දේශීය ජන සංගීතනුත් ටිකක් ඈත් වෙනවා. ඒ වීමෙන් තමයි මේ ටිකක් බටහිර පැත්තේ නැඹුරුවක් ඔහුගේ තුල ඇති වෙන්නේ. එතනින් එහාට තමයි ඔහුගේ ගෝලයන් සහ අනුප්‍රාප්තිකයන් මේක සම්පූර්ණයෙන්ම බටහිර පැත්තට හරවන්නේ. හොඳයි. එතනින් මේ සල්පිට බටහිර ගැන කියනකොට the same situation, the same background landscape was really triggered Sri Lankan artists as well because these artists are initially pretty much attached to the church background. Yes. And they have been in the choirs. So most of the popular artists who really contributed to pop music are really descending from that particular environment. So that is really existing in Sri Lanka as well. That is exactly correct. It's a fact. මම දැන් පිම්ම පනින්න සූදානම් නෙවිල් ප්‍රනාන්දු ළඟට ගණේශ මහත්මයා. සුනිල් සාන්තගේ පිළිබඳ මේ පසුබිම කතා කරපු මම මේ පිම්ම පනින්න නෙවිල් ප්‍රනාන්දු ළඟට මොකද ලංකාවේ බටහිර සංගීතය කණ්ඩායම් සංගීතය පිළිබඳ කතා කරන තැනේදී මේ වැදගත්ම චරිතයක් තමයි නෙවිල් ප්‍රනාන්දු. එතකොට මෙතුමාට මේ නෙවිල් ප්‍රනාන්දුට මේ බලපෑම ආවේ කොතනින්ද? කාගින්ද මේ බලපෑම ආවේ? ඒක බටහිරින් ආපු බලපෑමක්ද? අපේ ආදි කර්තෘවරුන්ගෙන් ආපු බලපෑමක්ද? ඔව් හොඳ ප්‍රශ්නයක්. ඒක මේ ඇත්තටම දෙපැත්තෙන් ආපු බලපෑමක්. ඔහුට මෙහෙම මේ අපේ සිංහල ගීතයට බටහිර ඌරුවක් හඳුන්වා දෙන්න එහෙම වැඩක් කරන්න උත්තේජනය ලැබෙන්නේ අර ඔබ කී අපේ ආදිකර්තෘන්ගෙන්. සුනිල් සාන්තගෙන් සහ සීටි ප්‍රනාන්දුගෙන්. ඔහුගේ ගීතම කියලා අලුතින් ගීත ගායනා කරන්න කලින් ඔහු කළේ මේ දෙදෙනාගේ ගීත ගායනා කිරීම. ඔහු ඒ ගීත අනවසරෙන් පටිගත කිරීමත් කළා. ඒකෙන් ඔහුට ප්‍රශ්නත් ඇති වුණා. ඉතින් ඔහුට සංගීත විෂයක ආభాසය එන්නේ බටහිර බටහිර කියන්නේ ලතින් ඇමරිකානු සංගීත කණ්ඩායම්. ඒවයි ආభాසය තමයි ඔහු ගන්න ඔහුගේ සංගීත සංයෝජන පැත්තට. ඒත් මෙහෙම වැඩක් කරන්න ඕනේ. අපි සිංහලෙන් ගීත ගයන්න ඕනේ මේ බටහිර ඌරුවේ වාද්‍ය භාණ්ඩ සහ සංගීත සංයෝජනය කරගෙන කියන කාරණේදී නෙවිල්ට අපේ ආభాසය ලැබෙන්නේ අපේ හිටිය පුරෝගාමින්ගෙන් සීටීගෙන් සහ සුනිල් සාන්තයන්ගෙන් ප්‍රධාන වශයෙන්. මම කැමති දැන් අපි තෝරා ගන්න මේ නෙවිල් ප්‍රනාන්දුගේ ගීතයක්. හැබැයි ඒක ඔහුගේ ගීතයක් නෙමෙයි. මම මේ අහන්න දැන් මේ දවස්වල හරිය ජනප්‍රියයි නේ වික්ටර් කවර් සවුන්ඩ්. දැන් මේ සින්දුවකට තව කවර් එකක් හදන එක. හැබැයි මේක මූල හොයාගෙන ගියොත් අපි නතර වෙන්න වෙන්නේ නෙවිල් ප්‍රනාන්දු ළඟ. නෙවිල් තමයි අනවසරයෙන් මේ අනිත් අයගේ වට කවර් ගීත ගායනා කරපු පළවෙනි ශිල්පියා. ඒකෙන් ගොඩක් ප්‍රශ්නත් ඇති කරගෙන ඒකෙන් අලුත් සංගීත ධාරාවක් බිහි කරගන්නත් පුළුවන් වුණු ශිල්පියා ඔහු තමයි. That is Randula very interesting because we talk pretty much extensively in the modern days with the
platforms what is available in electronically of the cover music generation, because singing some other artist's songs in very particular version of somebody else, by somebody else. So according to you, you are emphasizing that Neville Fernando is the very first important popular artist who really did that part in Sri Lanka. Is that correct? That is, yes. Like he initially recorded several cover versions of old hits by Sunil Santha and C.T. Fernando, and that's what led to the emergence of what we call calypso music, the early stage of Sinhalese pop. So we have evidence for that. We have evidence in recording. අපි සාක්ෂි ඇතුව දැන් මේ වැඩේ පටන් ගත්තේ අද. ඒ නිසා මේ සාක්ෂි කැඳවන්නේ මේ පිටි කුඩුවේ තියලා ප්‍රාන්දුව නෙමෙයි ගනුස්කරම්දුර. දැන් අපි එක සාක්ෂියක් ගන්නවා එළියට. කුකුළු හැවිල්ල. මේ කුකුළු හැවිල්ල අපි මොහොතකට සමන් දෙමු. සුනිල් සාන්ත ගායනා කරපු මේ වස් කවිය. මේ ගායනය මේක නෙවිල් කොහොමද ගායනා කළේ කියලා බලමු. මේ කවර් වර්ෂන් එක. මේක තමයි පළවෙනිට මම හිතන්නේ අපිට කවර් වර්ෂන් එකක් හම්බ වෙන මේ මූලික ඉතිහාසය. අපි ගීතය අහලා ඉස්සෙල්ලාම. දනුද විඳ බඳ තෙද කඳ කඳ දේව් රද සාමිනේ මගේ කුකුලා නැසූ මගේ කුකුලා නැසූ දදයෙන් ඔබගේ පාළු යකා මගේ කුකුලා නැසූ දදයෙන් ඔබගේ පාළු යකා තව එක බුද දිනක් තකා ඉන්නට ඉඩ නොදී මකා බලා එල්ල හෙළුව හෙල්ල මුලම බෙල්ල මරුතනේ කතර ගමට රුහුණු රටේ හිඟා කකා ලබන විටේ කතර ගමට රුහුණු රටේ හිඟා කකා ලබන විටේ පයින්ම ගොස් ඇවිද වටේ පොළව උලා නලල් ඇටේ දිගට නැදී නැග පැහැදී මහහඬදී දෙවියනේ දෙව්සාමිනේ රනින් කුකුළු රුවක් පුදමි රිදියෙන් බිජු අටක් පුදමි රන්දුනුහි දෙකක් පුදමි රුවට රිදී රුවක් පුදමි කතරගමේ බල මහිමේ දුටු දැනෙමේ හැමතනේ දෙව්සාමිනේ කියමින් නම කුරු ඔබගේ බොළඳුන් ගෙද කිරිතුඩගේ රංග දෙන්නට වඩිමි අගේ එකනින් හිමි සඳිනි මගේ දුදනොද විඳ බඳ තෙද කඳ කඳ දේව් රද සාමිනේ මට කළ මෙ විපත අනේ බලා ගන්න දෙවියනේ මට කළ මෙ විපත අනේ බලා ගන්න දෙවියනේ බැජඹෙන්න නා මෙවිමනේ බලන්න නා සාමිනේ නාසාවිනේ තත්ත්වයක් විතර රස වින්දනය නම් ඉහෙලින්ම තියෙනවා. But I believe it's not like those days because the tune, the melody, the voice of Neville Fernando is really enjoyable. That is the beauty of this particular song. දැන් කරන covers වලට වැඩිය Neville Fernando කරපු covers වල තියෙන වෙන රසයක්. That is exactly true. ඒක ඇත්තටම හොඳ cover එකක්. ඒ කියන්නේ ඔහු සංගීතය වෙනස් කරලා කියන්නේ මේ වාද්‍ය සංගීත සංයෝජන වෙනස් කළානේ. දැන් සුනිල් සාන්ත ගීතේ තබ්ලා උඩැක්කියව තිබුණේ. මේක ඔහු බොක්ස් ගිටාර එක විතරයි ගහන්නේ. ඒක cover ගීතේ තියෙන වටිනකම දැන් ඒක වෙනස් වෙන්න ඕනනේ මුල් ගීයට වඩා. ගායනා තිනුත් මේ සංගීත තුනත් ඒක වෙනස ඔහු ඉතා විශිෂ්ටයි. මම නම් මේ ගීතේ තිතාම වින්දනීයයි.
සහබට සම්බන්ධයි IPL එන්නකොත් මම හෙළහුලත් එක්ක තියෙන මේ සම්බන්ධයත් එක්ක එකට බද්දයි ඔබටත් මේක. හෙළහුලට වගකීමක් තියෙන පොප් ගීය බිහිවීම පිටිපස්සේ හෙළහුල හිතාමතා කළ වැඩත් හිතාමතා නොකළ වැඩත් තියෙනවානේ. හෙළහුලට කිසිම අරමුණක් තිබුණේ නැහැ, පරමාර්ථයක් තිබුණේ නැහැ. මෙහෙම මේ බටහිර ඌරුවේ පොප් ගීත හදන සංගීතඥයෝ ටිකක් මේ උත්තේජනය කරන්න. හෙළවලට ඕනුනේ මේ අපේ දේශීය සිංහල සංගීතයක් හදාගන්න. ඒ වැඩේ ඒ වුණාට කන පිට පෙරුණා එක තැනකදී. පෙරිලා මේ නොහිතූ දෙයක් බිහි වුණා. තව ගීතයක් ඔබ තෝරන ඒත් නෙවිල් ප්‍රනාන්දුම කරපු කවර් එකක්. මේ කවර් එකට එන්න කලින් කවර්ස් කරන්න ගිහලා සීටි නෙවිල් අතරත් පොඩි ප්‍රශ්න ඇති වෙච්ච ඉතිහාසයක් තිබුණා. පොඩි බහිම්බස් වීම තිබුණා. ඊට පස්සේ තහනම් කිරීමක් කළා. මේක උසාවි නියෝගයක් නෙමෙයි ආවේ. මේ අපි මේ ඊළඟ සාක්ෂිය ගන්න කලින් මම මේ කියන්නේ ඒක උසාවි නියෝගයක් නෙමෙයි. මේ කවර්ස් කරන්න ගිහලා මේ ඇතිවෙච්ච ප්‍රශ්නත් එක්කම මේ ඊළඟ මේ කවර් එකට එන්න මම කැමතියි. සමහරවිට මේක වෙන්න තිය ආරම්භයට අද අපිත් දක්නට ලැබෙන මේ කවර් සංගීතයේ අරගලයක එක්කන. මෙතන තමයි. ඇත්තටම අරගලේ කවර් එකක් නිසා එතුණු පළවෙනි අරගලේ කවර් සහ මේ අනවසර ගායනය නිසා. ඒ කියන්නේ මේ දැන් ඊළඟට අප අහන්න යන ගීතය ඔබ කිව් පසුබිම සහිත ගීතය බොහොම ඓතිහාසික ගීතයක් කරුණු දෙකක් නිසා. එකක් ඔය කිව් ගැටුමට හේතු එක ගීතයක්. ඒ කියන්නේ මේ සිටි ප්‍රනාන්දුගේ ගීත වල තිබුණා ඊට පැහැදිලි බටහිර ලක්ෂණ ගණනාවක්. ඒකට හේතුව CT-ගේ හුඟක් සංගීත සංයෝජන සිද්ධ කළේ මුල් කාලේදී BS පෙරේරා සහ පස්සේ පැට්‍රික් දෙනිපිටිය. පැට්‍රික් දෙනිපිටිය කියන්නේ සුනිල් ශාන්තගේ ශිෂ්‍යයෙක්. අයිවරින්සත් කලින් ඉඳලා සුනිල් ශාන්තගෙන් ඉගෙනගත්ත ශිෂ්‍යයෙක්. ඒතකොට පැට්‍රික් තමයි මේ CT-ගේ ගීවල ඒ තනු වලට සංගීත සංයෝජනය කරනකොට ගොඩක් බටහිර බටහිර වාද්‍ය භාණ්ඩ යොදන්න පටන් ගන්නෙ. දැන් නෙවිල් ප්‍රනාන්දු මේ දැන් අප මුලින් ඇහුවේ සුනිල් ශාන්තගේ ගීයක් ගායනා කරනවා. එතකොට දැන් CT-ගේ ගීත වලටත් නෙවිල් බොහොම ආසාවෙන් හිටියා. මොකද ඒ තුනේ බටහිර ලක්ෂණ නිසා. ඒතකොට නෙවිල් CT ප්‍රනාන්දුගේ ගීත අනවසරෙන් ගායනා කිරීම නිසා ප්‍රසංග වේදිකාවල මේ ගැටලුව ඇති වුණා. මේ CT විරෝධය පෑවා. So it happened like this. Like Neville Fernando, he even recorded a few songs by C.T. Fernando and Sunil Shantha without due permission, of course. Mm-hmm. So that led to a conflict between C.T. and Neville, because C.T. was also a professional artist. That's how he made a living, by singing in musical shows. So Neville also started singing C.T. Fernando's songs in musical shows without C.T.'s consent, and C.T. was he was against it. He was totally against it because that's what he did to make a living, and he objected this. But still Neville had recorded several songs of C.T. with calypso music. The music combinations were different. That's why they were more attractive than C.T.'s originals. Mm-hmm. Even Rukmani Devi supported this, because at one particular musical show when C.T. was not around because he had gone to England to perform. He was the one who did a one-man show in England for the first time. So yeah, during his absence, Neville was here. So in one particular musical show, they wanted to sing a song that was Malbara Himidiriye, not Malbara Pumsanda. Yes. So what happened was, since C.T. was not around, the announcer wanted Rukmani to sing the song with Neville. And people really liked it. Nestle සමාගමෙන් කරපු Nestle ගීතාංජලි වලසටහන. People really liked it. People widely acclaimed it. The new music combination and the new singing. So people wanted Neville to continue singing C.T.'s songs, and C.T. was against. C.T. went and shouted at him. That particular conflict was created by the fans, in fact. Fans, exactly, the fans. Like they demanded. They liked the difference. Because Neville's versions contained a lot more Western elements, plus the combinations are very different, because he used all these calypso instruments, which were not there in C.T.'s ones. So that is the cause which led Neville to record his own songs in Sinhala. Before that, he didn't have any Sinhala songs. He was singing other people's ones, like what we heard before, Sunil Shantha's ones and C.T.'s ones. After that only he recorded his own songs. So what we are going to listen next has another important feature, another important history behind that. මේ දෙලොවක් අතර චිත්‍රපටයේට නෙවිල් ප්‍රනාන්දුගේ ගීතයක් තියෙනවානේ, ගායන ගැයුම් නටන නැටුම් ඉවතෙහිලා ශෝකසුසුම්. මේ චිත්‍රපටයේට මෙහිම කණ්ඩායමක මේ සමාජශාලා ගීත ගායන දර්ශනයක් තියෙනවා. මේකට ශිල්පියෙක් ඕන කියලා ලෙස්ට හොයනකොට තිස්සා බේසේකර නෙවිල්ව ගිහිල්ලා හඳුන්වලා දෙනවා. හඳුන්වලා දීලා නෙවිල් රෙකෝඩ් කරපු ගීයක් අහන්න දෙනවා. ඊට කලින් නෙවිල්ට තිබුණේ නැහැ ගීත. චිත්‍රපටයේ තමයි පළවෙනිම ගීයක් කිව්වේ. ඔහුගේ ගීයක් අහන්න දුන්නේ අපි මේ ඊළඟට අහන්න යන ගීතය. එදා තිස්සා බේසේකර ලෙස්ටර් ජේම්ස් පීරිස්ට අහන්න දුන්නු නෙවිල්ගේ ඉරණම තීරණය කළ ගීතය තමයි අපි ඊළඟට අහන්නේ.
හොඳයි. මේකත් එදා ඒ සීටීගේ ගීතයකින් කරපු කව එකක් නෙවෙයි ප්‍රාන්දු. කලුවන් කලුරුවයි අප ගම මදින්න මණ්ඩි නැතුවරා හැමතෙම බෙදන්න එනේන කකුළු මල නෑරම තලන්න දෙවියෝ රැක දෙන්න අප මදින්න කියනකොට තවත් හොඳයි උදේ 10යි විනාඩි 32යි අපි මේ ඔබේ ගී රසවින්දනයේ වෙනුවෙන් කණ්ඩායම් සංගීතය පිළිබඳ කතා කරන වෙලාවේ සිංහල පොප් පිළිබඳ මේ මාතෘකාවේ දෙවන පරිච්ඡේදය අපි අද ගෙනෙන්නේ අපේ කතිකාචාර්ය ගනුෂ්ක රන්දුල සමග. ඒකම දැන් ගීතේ රසවින්දනය වගේම ගීතේ අන්තර්ගතයේ දෙන රසය රාගයනේම කියනකොට තවත් ලොකු පිපිදීමක් උත්තේජනයක් කරනවා. වෙනස අඩුවට දින ඔච්චරයි. හොඳයි එහෙනම් අපි මේ ඊළඟ මේ පැත්තට එන්න ඕනේ. දැන් වික්ටර් අපිට දැන් කණ්ඩායම් සංගීතේ අපිට ඒ යුග මතක් කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි මේ පොප් සංගීතයේත් මේ කැලිප්සෝ සංගීතයේත් අපිට යුග දෙකක් මේක ඒ කැලිප්සෝ යුගය මේ පශ්චාත් කැලිප්සෝ යුගයේ විදිහට ඒක අපිට බෙදා ගන්න පුළුවන්. මේක ඉරක් ගහලා වෙන් කරගත්තොත් අපිට පැහැදිලිව මේ තේරුම් බේරුම් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙමත් වෙනවා. In the meantime, that one important fact is that personalities are there who are really doing some research and they are really digging into the facts, and they will discover, they will really finding certain facts that they can really demarcate certain lines, just breaking these particular regions into 2 or 3 parts. Let's just
get some facts on that fact from Abdullah. Yeah, we can clearly demarcate a difference between a calypso era and a post-calypso era in Sinhalese pop, particularly in early 1960s. Throughout 60s, of course, we had calypso music. Neville Fernando of Los Caballeros and Noel Ranasinghe from La Silonians. There were many. They were the leading calypso figures of the pop genre. But after that, towards 1967 and 8, there emerged a post-calypso era. A group of musicians came up. They sang westernized songs, westernized in the music composition and everything, melodies. They had a western content, but they didn't essentially use calypso music for their combinations. They used other genres. Now, the best example is Clarence Vijayawardena. He had a group called Moonstones. That was his first music group. People like Annesley Malevana, Sunil Malevana, they were in this group. And this group produced a lot of songs which were different from the music combinations of the calypso songs. Mm-hmm. They didn't really have any calypso content at all. කිසිම calypso අන්තර්ගතයක් නැති calypso නොවන සංගීත සංයෝජන වලින් සහිත ගීත බිහි කළේ මේ අපේ pop ගීත ප්‍රවර්ගය ඇතුළේ 67 විතර ක්ලැරන්ස් විජයවර්ධන ප්‍රමුඛ Moonstones වගේ කණ්ඩායම්. So there you find the demarcating point. Exactly. නෑ බෝඩර් එක හරි වටිනවා. ඒ කියන්නේ හරියටම මාජින් එකක් අපිට තියාගත්තාම මේ පශ්චාත් කැලිප්සෝ යුගය හරියට මේක තැනකදී අපිට ක්ලැරන්ස් විජයවර්ධන ප්‍රධාන මේ මොන්ස්ටර් සංගීත කණ්ඩායම හමු වෙනවා. ඔවුන්ගේ සංගීත භාවිතාව පවා වෙනස් කියන තමයි මේ රන්දුල අපිට මේ මතක් කරන්නේ. ඉතින් දැන් මම අහන්න හදන ගීතය කවර් එකක්ද ඔරිජිනල් එකක්ද කියන එකත් අහලම ඉන්න ඕනේ. මොකද නැත්නම් මේකත් විසඳ ගන්න ඕනේ. අපි ඊළඟට තෝරාගෙන තියෙන ඇනස්ලි මාලේවන ගායනා කරන ගීතයක්. මේ ගීතේ කාගේද එතකොට? ඔව් මේ ඈත එපිට හිම කන්දෙන් කළුවලාව සමගින් ඇනස්ලි මාලේවන ගායනා කරන ගීතය. මේක මේ අපි අසන්නන් හිතන්න පුළුවන් අපිට වැරදිලා කියලා නේ. ඈත එපිට හිම කන්දෙන් මේක ක්ලැරන්ස් නේ කියන්නේ. එහෙමනේ අපි අහලා තියෙන්නේ. ඒක ඇත්තටම මුල් ගායකයා ක්ලැරන්ස් නෙමෙයි. මේකේ මේ සංගීතය සහ මේ ගීත පද ක්ලැරන්ස්ගේ. Moonstones කණ්ඩායම වලින් 67 ක්ලැරන්ස් නිර්මාණය කළ ගීතයක්. Moonstones වලින් මේක මුලින්ම ගායනා කළේ ඇනස්ලි මාලේවන. හැබැයි ඒ කාලේ ඒ තරම් ජනප්‍රිය වුණේ නැහැ. ඊට පස්සේ මම හිතන්නේ Golden Chimes කණ්ඩායමට නැත්නම් Super Golden Chimes කණ්ඩායමට වගේ මම කියන්නේ 70 දශකයේ අග වගේ වෙනකොට ක්ලැරන්ස් මේ ගීතේ නැවත ගායනා කළා. ඊට පස්සේ තමයි මේක ගොඩක් ජනප්‍රිය වුණේ. සහ පස්සේ ඔහුගේ සිහිවටන කැසට් පටමාලාවට මේක ඇතුළත් කරාම අපිට දැන් ඊතර අහන්න ලැබෙන්නේ මේ ගීතේ. මේ ගීතේ තව විශේෂතාවක් තියෙනවා. ඒකත් අපි කියලා ගීතේ අහමු. මේකේ මේ සිතාරයක් තියෙනවා. ක්ලැරන්ස්ගේ ගීතයක සිතාරයක් තියෙනවා කිව්වම සාමාන්‍ය කෙනෙක් හිතන්නේ නැහැ නේ. Moonstones කණ්ඩායමේ හිටියා අබේ ගුණවර්ධන කියලා බර්ටි අබේ ගුණවර්ධනගේ නම මට හරියට මතක නැහැ. නිත්‍ය සිතාර වාදකයෙක්. 67 මේ ක්ලැරන්ස්ගේ සංගීත කණ්ඩායමේ සිතාර වාදකයෙක් හිටියා. මට ඒ සිතාරය අපිට මේ ගියා එහෙනම්. මට මතක් වෙන්නේ අර බීටල්ස්ලයි රවිශංකරුයි එකට මුහු වෙච්ච අවස්ථාව. ඔව් ඒ වගේනේ දැන් ඇත්තටම ක්ලැරන්ස්ට ආభాසය වුණේ Moonstones හදන බීටල්ස් තමයි. සිතාර වාදනය කරන එක පැත්තක ඉන්න රවිශංකර් අනිත් පැත්තෙන් බීටල්ස්ලා වාදනය කරනවා. Because of that he would have got that particular, maybe that could have been that particular sitarist in that Moonstones. Yes, that could have been inspiration එක එන්න පුළුවන් මේක. ඔව්. හොඳයි මෙන්න ඇනස්ලි මාලේවනගේ හඬින් ඈත එපිට ගීතය රන්දුල මේ ගීතය පිළිබඳ මේ කියවීමේදී කියන්නේ මේක මුලින් ගායනා කළේ ඇනස්ලි පසුවයි ක්ලැරන්ස් ගායනා කළේ. ඒ නිසා මේක කවර් එකක් නෙවෙයි මේක ඔරිජිනල් එකක්. ඔරිජිනල්. හිමකන්දෙන් කළුවලාව සමගින්නා ආදරයේ පිණි කැට පොදි සිරි සිරි කාසලුනා පිණි කැට බිඳුනා සිරි සිරි කාසලුනා
නැගුණු සීත වාරලි නිවුණු මිහිරි ගෝපලුගී නැගුණු සීත වාරලි නිවුණු මිහිරි ගෝපලුගී ලිහිණි හානින් මන්දාරම ලිහිණි හානින් මන්දාරම සෙමින් සෙමින් නැදුනා සෙමින් සෙමින් හැදුනා සංසලේ නින් සොයා දිය කඳ බොර කැසුනා නිසංසලේ නින් සොයා දිය කඳ බොර කැසුනා ඕ හනින් ගලා බසී ඕ හනින් ගලා බසී පිටාරය ගලා පිටාරය ගලා ඇත එපිට හිම කන්දෙන් කළු වලාව සමගින්නා ආදරයේ පිණි කැට පොදි සිරි සිරි කාසැලුනා පිණි කැට බිඳුනා සිරි සිරි කාසැල් Saturday Stars කණ්ඩායම් ගී. හොඳයි Saturday Stars කණ්ඩායම් ගී අද මේ වර්ණ ගැන්වීම ගනුෂ්ක රම්දුලගෙන් මේ ගීත නිතර වාදනය නොවන ගී එකතුකින් තමයි මේක අනිත් පැත්තෙන් වර්ණ ගැන්වෙන්නේ. දැන් වික්ටර් මගේ මිත්‍රයා අපි අතර කලේ මේ එනස්ලිගේ ගීතයකින් මේක ඔරිජිනල් එනස්ලි පසුව තමයි කවර් එක විදිහට තමයි ජනප්‍රිය වුණේ පස්සේ කොහොම හරි අපිට මේ මූන්ස්ටෝන්ස් ළඟට ආපු වෙලාවේ තව එන්න පුළුවන් තැනක් තමයි ත්‍රී සිස්ටර්ස් ළඟට ඉන්ද්‍රාණි පෙරේරා ළඟට එහෙම එන්නේ නැතුව බෑ ඒක මොකද මූන්ස්ටෝන්ස් ලා කියන්නේ ආයෙත් ඉතින් ත්‍රී සිස්ටර්ස් ලාගේ ආරම්භයත් එතන තියෙන්නේ වගේම රන්දුරට තියෙන ගොඩක් දේවල් ත්‍රී සිස්ටර්ස් ලා ගැන මතක් කරන්න මෙතනින් ගිහින් ඉස්සරහට three sisters ලා බිහි වෙන්නේ මේ moonstone සරහනේ ඒ කියන්නේ ඉන්ද්‍රාණි originally sang a few songs like Dilhani with moonstones and it became a super hit Dilhani Duvani. So after that only she thought of getting together with her two sisters and forming their own group, a trio, and they continued singing. They were actually not a band. They didn't really play music, but later on they got down a few people to provide them music. But originally they were singers, a group of three sisters singing. So the next song we have selected today is from a song from the film Vesgatto. මේ ගීතේ විශේෂත්වය තිබෙන්නේ මේක මේ three sisters ලා ගායනා කරන ගීතයක්. මේක හැබැයි moonstones වලදී ඉන්නකොටවත් three sisters ලා හැටියට ස්වාධීන වෙනකොට මේ කණ්ඩායම හදාගත්ත ගීතයක් නෙමෙයි. මේක මේ ක්ලැරන්ස් ලා එහෙම හදලා දුන්න එකකුත් නෙමෙයි. මේකේ සංගීතය සෝමදාස ඇල්විටිකලගේ. මේකේ මේ ගීත රචනය මහගමසේකරගේ. දැන් මේ ධාරා දෙක කට්ටියනේ ඇල්විටිකලලා මහගමසේකරලා හිටියේ මේ පොප් ධාරාවේ නෙමෙයි. හැබැයි වුන්ට අවශ්‍ය වෙනවා මේ චිත්‍රපටයට වෙස්ගත්තු චිත්‍රපටයට මේ කණ්ඩායම් ගීතයක්. එතකොට සෝමදාස ඇල්විටිකල තමන්ගේ ඇල්විටිකල අනන්‍යතාව පැත්තක තියලා සේකර තමන්ගේ අනන්‍යතාව නම් පදමාලාවේ තියලා තියෙනවා. මේ ගීතය හදනවා. ඒතර මේක ඇත්තට අපි නොකියුත් ඇල්විටිකලගේ කියලා පද මේ සංගීතය කෙනෙක් හිතයි මේක මේ ක්ලැරන්ස් හරි මේ රොයි ධර්මරත්න හරි එහෙම හදපු එකක් කියලා. මේ ඇල්විටිකලගේ සංගීතය. මේ ගාලා රසඳුන් දැන් ඔබේ සවනට
හැමදාම සන්තෝෂෙන් ඉන්න පුළුවන් මේ වගේ ගීත ඇහෙනවා නම්. දැන් ඒකට ප්‍රධානම සතුට තමයි අර ධාරාවන් කිහිපයක් එකට නියෝජනය වීම විට හිතන්නවත් බැරි මේ කණ්ඩායම් එකට මුහු වෙලා තියෙනවා. Cannot imagine this indeed because Alvitikala, the traditional classic musician in Sri Lanka, has really contributed and he's compelled to do this particular genre for this particular film. And the meantime, Mahagama Sekara has penned this particular song, and the golden voice of Three Sisters really covers the entire underground activity of this particular songs. Excellent. හොඳයි දැන් මේ විචිත්‍රත්වය තමයි අද කණ්ඩායම් සංගීතයේ ලැබෙන්නේ. ඊළඟට මම තව ඒ වගේ ටිකක් අමුතු ගීතයක් තෝරා ගන්න කැමතියි ඔබේ ගී පෙළ ගැස්වීම රම්දුල. ඒකේ තියෙන ටිකක් මොකක්ද මගේ අච්චාරුවක් වගේ තැහෙන වෙලාවක නිකන් හිතා ගන්න බැරි සංගීත අච්චාරුවක් වගේ එකකුත් තැහෙනවා. මොකද්ද මේ ඩෙස්මන්ගේ ඔබ තෝරාගත්ත ගීතය? මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක මොකද්ද? ඩෙස්මන් and the Clan සංගීත කණ්ඩායම මේ ගායනා කරන ඩෙස්මන් ප්‍රමුඛ ගායකයා 70 දශකයේ ගීතයක් මේ පටිගත කිරීම 70 දශක උනාට මේ ගීතය මේ we can call this a urban folk song. Even Indians know this song. They have their version with a little bit of different lyrics, but this is sung everywhere in the Indian subcontinent, Sri Lanka and India. Like those who have listened to this, those who have sung this when they were small might remember now. Desmond had added a new version to the new verse to this song. One last verse. In that verse, you might hear a familiar name. A familiar name. ගුවන් විදුලියේ මේ බොහොම උදේ හවා ඇහෙන හඬක් ඇහෙන ඒ නම මේ ඔය ගීතේ තියෙනවා. හොඳයි අපි මේ ගීතය අහලම් බලමු ඉස්සෙල්ලාම ඊට පස්සේ කුතුහලයත් ඔබෙන් ඈත් වෙලාම යයි. My native land, so I sailed in a boat, a very fine boat from Zulu land. There I met a negress who was nothing but a tigress, and when I spoke of love to her, this is what she says. America bancha kunta kunta, America sat kumba, chiki chiki cholam chika cholam, iya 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 iya, chiki chiki cholam chika cholam, iya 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 iya. So we then had a fancy to see my native land. So we sailed in a boat, a very fine boat from Zulu land. When my mother saw my beauty, she nearly went off her head. She went to my father, and this is what she said. America bacha kuncha kuncha, America tat kurumba, chiki chiki cholam chikaki cholam, iya iya yo, chiki chiki cholam chikaki cholam, iya iya yo. My father took his pistol, said it fill me up with lead. When he saw his daughter-in-law, he embraced her and she said, never mind. So we then had a baby who was both black and red. Now believe me, when he was born, he did not cry but said, America bancha guncha guncha, America sat kurumba, chiki chiki cholam chikaki cholam, iya iya yo, chiki chiki cholam chikaki cholam, iya iya yo. I met a chap called Hudson, who became my budson. He writes some songs, they never go wrong, and so we sing them all. And there is a guy named Judy, I think he's a real cutie. He composes and decomposes, he is a real beauty. America bancha guncha guncha, America sat kurumba, chiki chiki cholam chikaki cholam, iya iya yo, chiki chiki yo. I met a chap called Hudson, who became my budson. He writes some songs, they never go wrong, and so we sing them all. And there is a guy named Judy, I think he's a real cutie. He composes and decomposes, he is a real beauty. මම හිතන්නේ ගීතයක මේ ගායකයා නම් දෙකක් මතක් කරනවා. එකෙක් හඩ්සන්.
Yeah, I met a chap called Hudson. He writes songs and they never go wrong. That's what he says. So this Hudson is the chairman. And another part is that he composes and decomposes. That is Chuti. Chuti Padma Peruma. He was the one who composed the music for this song. Chuti Padma Peruma composed the music. Hudson helped with the lyrics, but this English song is of course not something Hudson wrong. This EP record contained 4 songs. 3 of them were written by Hudson. And some contain English words as well, English lyrics. Those were added by Chuti Padma Peruma. So in this particular song, this was the last song on side 2. Desmond mentions the lyrics. That is very important because I have never heard a song. Yes. A vocalist is mentioning the songwriter's name in a song. In a live performance that can happen, but this is a very peculiar song. Like it's recorded in an LP. In an LP, the vocalist mentions who wrote the songs and who did the music. Music, excellent. තව එක තැනක මට අහන්න හම්බුණා මේ ශාන්ත ජෝන්ගේ මාළු කඩේ ගීතේ මේ පද බැන්දේ මේ අහවලාය කියලා ගීපද රචකයාගේ නම කියමින් තමයි මේ ගීතේ ගායනා කරන්නේ. ඉතින් පස්සේ ආපු පළවෙනිම අවස්ථාව මේක. හොඳයි රන්දුල මේ වර්ණ ගැන්වීම මේක අපි දැන් අන්තිමට එන්නේ. දැන් මේ ඊළඟට ඔබ තෝරාගන්න ගීතය ඇවිල්ලා සන්ෆ්ලවර්ස් ලගේ ගීතය. ඒ කියන්නේ මේ යුගයේ එක්තරා අවධියක ඇවිල්ලා මේක විකාශය ඇවිල්ලා ඒක නතර වීමක එක නවාතැනකට අපි මේ එන්නේ. මේ කතාවෙත් නවාතැන, අපේ වැඩසටහන නවාතැන, මේ කණ්ඩායම් සංගීතෙත් නවාතැනට අපි මේ එන්නේ. ඇයි මේ ඔරුවේ නැගලා ගීතය තෝරාගන්නේ? මේ ගීතය තෝරාගන්න එක හේතුවක් මේකත් මේ අපේ කණ්ඩායම් සංගීතයේ අන්තිම කාලේ. කියන්නේ දැන් අර ශ්‍රී ලංකාවේ කණ්ඩායම් සංගීතයේ පොතේ මහාචාර්ය සුනිල් ආරත්න කියනවානේ දැන් අපිට සංගීත කණ්ඩායම් තියෙනවා. හැබැයි කණ්ඩායම් සංගීතයක් නැහැ කියලා. එහෙනම් දැන් ඉන්න කණ්ඩායම් වලින් අපිට ගීත බිහි වෙන්නේ නැහැ නේ. එයාගේ ගීත කියලානේ අනුන්ගේ වනේ කියන්නේ. දැන් මේ සන්ෆ්ලවර් කණ්ඩායම 80 දශකයේ බිහි වුණු කණ්ඩායමක්. ඔවුන්ගේ මුල්ම කැසට් පටේ ඔවුන් ගායනා කළ ස්වතන්ත්‍ර ගීත කීපෙන් එකක් මේ ගීය. මේ ගීයේ වැදගත්කමක් තිබෙන්නේ මේක මේ පද රචකයා කවුද කියලා මම දන්නේ නැහැ. නීල් වර්ණ කුල සූරියගේ පාසලේ ගුරුවරයෙක් ලියලා දීලා තියෙන්නේ. මේ ගීයෙන් කතා වෙන්නේ පහතරට මේ තියෙන කුල ભેදය පිළිබඳ හරි අප්‍රසන්න මාතෘකාවක් වුණත් හරි සුන්දර විදියට නොදැනෙන්න සෞම්‍යව සංයමයෙන් යුතුව ඉදිරිපත් කරන අවස්ථාවක් මේ ගීතය. ඉතින් මේ වගේ ගීත වලින් පස්සේ අපට කණ්ඩායම් ගීත කියලා බිහිුනේ නැහැ. දැන් ඒක තමයි අපිට තියෙන ලොකුම අඩුව. දැන් කණ්ඩායම් තියෙනවා, කණ්ඩායම් ගීත නැහැ. ඕර්තරන් සංගීත කණ්ඩායම් තිබෙනවා, හැබැයි අපිට කණ්ඩායම් ගීත නැහැ. Shandula's choice is a fabulous one indeed, a song by Sunflower's Outfit indeed. He mentions particularly, yes, I would like to just come out with your own words. The last, I mean, we lost an important genre yes. because of the non-creativeness of that particular non-creativeness go forward plus commercialization. Now the music industry has been highly commercialized, so I don't know why they don't like. There's non-creativeness as well. Like people are not creative apparently. They don't make new songs. There are musical groups. There are musical groups, but they do not make new songs. They keep on singing other people's old ones. So I don't know. They are not innovative. They are not creative. That's a huge problem. That is what we have chosen Sunflowers because yes. they have been here dominating for decades in Sri Lanka, yes. marking the final era of that particular golden era of this Sinhalese pop music. ලෝකේ පවතින්නේ නව්‍යකරණය සහ නිර්මාණශීලී භාවයත් එක්ක. ඒ නිසා ගීතයට තේම අවශ්‍යයි. නව නිපයුම්, නව නිර්මාණ, නව ශානර ගොඩනැගීම ගීතේ සංගීතයේ අවශ්‍යතාවයක්. ඒකත් මතු කරමින් අපි අද වැඩසටහන නිමවටපත් කරනවා. අපි ස්තුතිවන්ත වෙනවා කොළඹ විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි භාෂා ඉගෙනීමේ අධ්‍යනාංශයේ කතිකාචාර්ය, ඒ වගේම හෙළහවුලේ ලේකම් අපේ ගනුෂ්ක රන්තුල තරුණ ශාස්ත්‍රවන්තයනි, ඔබට බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි අපට ආරාධනා කළාට. එමනම් අපිත් යමු වික්ටෝරුවේ නැගිලම. ඥානසිරි රංචාගුරු නිෂ්පාදන සහාය මම සම්පත් සල්පිටිකෝරාල. And this is Victor.